හායි යාළුවනේ. හැමෝම මගෙන් අහන දෙයක් තමා මගේ මං ලයිව් එක දැක්කා අයියෝ කොහොමද ලයිව් කරන්නේ කියලා අහලා තියෙනවා. අද මං ඒක ගැන තමයි වීඩියෝ එක ගේන්න යන්නේ. මුලින්ම යමු අපි YouTube එකට. YouTube එකට ගිහිල්ලා ඔයා මුලින්ම බලන්න ඔයාගේ සබ්ලා 50 පැනලාද කියලා. සබ්ලා 50 පැනලා නැත්තම් මේක කරන්න බෑ. පැනලා නම් පුළුවන්. ඊට මෙතන තියෙන ධන අයිකන් එකට ගිහිල්ලා මෙතන මේ තියෙන එකෙන් ලයිව් කියන එකට යන්න. ඒක සිලෙක්ට් කරලා මෙතන තියෙන එකෙන් ඔයාලා ගේම් ගහනවා නම් ෆෝන් එක අනිත් පැත්තට දෙන්න, ඒක හොඳයි. මේ ටික ඔයාලට ඕන නම් මේවා කරලා තියාගන්න පුළුවන්. මේ ටික ගැන ඔයාලා දන්නවා ඉතින් මං හිතන්නේ සුපිරියටම. ඊළඟ මෙතන තියෙන පැන්සල් අයිකන් එක ඔබන්න. ඒක ඔබලා මෙතන තියෙනවනේ පබ්ලික් කියලා. පබ්ලික් කියලා තියෙනවා. මේක තියෙන මෙතනින් පබ්ලික් කියන එක තමයි වැටිලා තියෙන්නේ. ඒක එහෙමම තියන්න. මෙතන පැන්සල් අයිකන් එක දාලා ඔයාලා ගේම් එකක් නම් ගහන්නේ හොඳ තම්නේල් එකක් දෙන්න මෙතන. හොඳ තම්නේල් එකක් දෙන්න. මං දැන් මේක එකක් දෙන්නම්. එහෙම දීලා මෙතනින් ගිහින් මෙතන උඩම තියෙන්නේ පොඩි කට්ටියට විතරක්. මෙතන එහෙම නෑ, හැමෝටම මේක ඔබන්න පල්ලෙහා. ඊට මෙතනට ඒක නිකම්ම සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ මෙතන go live to කියන එක දුන්නාම දෙන්නෙත් යන්න බෑ, ඒක දෙන්නේ නෑ මං. මෙතනට ඔයාලා කරන ලයිව් එක ගැන පොඩි විස්තරයක් දෙන්න. හැෂ් ඔබලා ෆ්‍රී ෆයර් ගන්න, ෆ්‍රී ෆයර් ලයිව් කස්ටම් මොන එකක් හරි දෙන්න. නෝමල් එකක් ඔයාලා කැමති විදියට දිගට ඒක දාන්න පුළුවන්. මෙතනට දෙන්න ඕනේ ඔයාලගේ ශ්‍රී ලංකන් කියලා දෙන්න ඕනේ. ඒක දෙන්නේ නෑ, මට දෙන්න. ඒක ඕනේ නෑ. ඊට පස්සේ මෙතන මේක අනිවාර්යෙන් ඔන් කරන්න ඕනේ ඔයාලා ගේම් එකක් ගහනවා. ඊට පස්සේ මේ ඇඩ් ගේම් කියන එක ගහලා ඔයාලා ගහන ගේම් එකේ නම දෙන්න. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාලා ලයිව් එක දාන වෙලාව තෝරන්න. මෙහෙම. ඔහොම. ඒක මං දෙන්නේ නෑ. මෙතනටත් ඔයාලා දුන්නේ නෑ. ලයිව් කස්ටම් ගෙල් කස්ටම් ලයිව් කස්ටම් කොම් එහෙම මොන එකක් හරි දෙන්න පුළුවන්. ඊට නෙක්ස්ට් බටන් එක එබුවාම ඔයාලට යන්න පුළුවන් කස්ටම් මෙතන go it කියන එක දෙන්න. මං ගෙදර ටිකක් සද්ද හිතෙන්න එපා. go it ගියාම මෙතනින් ඔයාලා මේක ඔන් කරලා තියන්න. එතන තමයි කට්ටිය මැසේජ් දාන්නේ. මේක ඔයාලට පුළුවන් ඔයාලගේ මූණ පේනන ඔය ඔන් කරන්න නැත්නම් මේක මයික් එක ඔන් ඔෆ් කරන්න පුළුවන්. මේකට ගිහිල්ලා මේ රවුම ඔයාලට ඕන ගානට හදාගන්න පුළුවන් මේ මූණ තියෙන. ඊට පස්සේ ඔයාලා go live කියන එක එබුවාම ඒක අරගෙන ලයිව් එකට යනවා. ඔයාලට එතකොට යන්න ඕන ෆ්‍රී ෆයර් එකට උනත්. ඊට පස්සේ මේක එබුවාම ඔයාලා ඉන්න ගේම් එක ලයිව් එකේ. හරි. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතුනොත් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් එකක් කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ ෆ්‍රී ෆයර් ගැන වීඩියෝ මං ඔයාලට හැමදාම දාන්නම්. ගැම්මටම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට ගිහින් එන්න.